දැනට කොවිඩ් වසංගතයේ දෙවෙනි රැල්ලට අපි මුහුණ දෙමින් පවතිනවා. මේ දෙවෙනි රැල්ලත් සමගම අපි දිනෙන් දින රෝගීන්ට වඩා මරණ වාර්තා වීම ටිකෙන් ටික අපි වැඩිපුර මේ අවස්ථාවේදී මාධ්‍ය තුලින් අපිට අහන්න ලැබෙනවා. රෝගීන් වාර්තා වීම සාමාන්‍ය දෙයක් වුණත් මරණ වාර්තා වීම වෙනදාට වඩා වැඩි අගයක් අරගෙනීම හරහා අපිට පේන්න තියෙනවා මේ කොවිඩ් වසංගතය ටිකෙන් ටික අපේ රට බිලි ගන්නවා වගේ. ඒකේ බරපතල තත්ත්වය අපි දැකලා මේ අවස්ථාවේදී මේන් වැළකීමට අවශ්‍ය ක්‍රියාමාර්ග අපි ඉතාමත්ම ඉක්මනින් පෞද්ගලිකව අපි ළඟා කරගත්තා. එහෙම ළඟා කරගත්තේ නැත්නම් ඒව පිළිපැද්දේ නැත්නම් අපේ මේ මරණ සංඛ්‍යාව තවදුරටත් ඉහළ යන්න පුළුවන්. සාමාන්‍යයෙන් අපි කොවිඩ් වසංගතයේදී අපි දැක්කා විදේශ රටවල් වල තැන් තැන් වල රෝගීන් මිය ගිහින් තියෙනවා. අපිට නිවෙස් තුල රෝගීන් මිය යාමම සමහර විට ඒ මුල් රැල්ලේදී සමහර රටවල් අත් විඳපු ඉරණමම අපේ රටත් විඳිනවා දෝ කියලා සැකයක් හිතෙනවා. ඒ නිසා අපි ජනතාවට නැවත නැවතත් මතක් කර තියෙන මතක් කර ඉල්ලා සිටිනවා මේ කොවිඩ් වසංගතයෙන් බේරෙන්න නම් දැනට දීලා තියෙන සෞඛ්‍ය උපදෙස් දුරස්ථභාවය මුඛ ආවරණ පැළඳීම අත්සේ දීම වැනි ඉතාමත්ම සරල උපදෙස් පිළිපදින්න නිකරුණේ එලිමහන්ට යන්න එපා අනිත් මිනිසුන් සමග ගැවසෙන්නට එපා අපි දන්නේ නැහැ අපිත් එක්ක ඉන්න ඕනෑම කෙනෙක් රෝගියෙක් ද නැද්ද කියන ප්‍රශ්නේ ඒ නිසා ඔබට සිද්ධ වෙනවා මේ අවස්ථාවේදී 100%ක්ම තමාගේ සෞඛ්‍ය පිළිබඳව හිතලා තම පවුලේ සෞඛ්‍ය පිළිබඳව හිතලා තම දෙමාපියන්ගේ සෞඛ්‍ය පිළිබඳව හිතලා මේ අවස්ථාවේදී අපි සෞඛ්‍ය උපදෙස් අනුව ජීවත් වෙලා අපේ පවුලත් අපේ ගමත් අපේ රටත් සියල්ලම මේ ලෝකෙම වසංගතයක් හැටියට දකින වෙලාවේ සියල්ලගෙම බේරිලා අපි ජීවත් වීමේ හැකියාව ඔබට තියෙනවා. ඊට අමතරව කොවිඩ් වසංගතයත් සමගම අපි විවිධාකාර පරිේශණයන් මතුවෙන්න පටන් ගත්තා. මුලින් තමයි අපි දැනගත්තා PCR පරීක්ෂණය පිළිබඳව. PCR පරීක්ෂණය කියන එක ඉතාමත්ම මිලාදික ඒ වගේම එහි නිවැරදිතාවය ඉතාමත්ම ඉහළ පරීක්ෂණයක්. මේ පරීක්ෂණය හරහා කොවිඩ් වෛරසය තියෙනවද කොවිඩ් වෛරසය ආසාදනය වෙලා තියෙනවද කියන එක අපිට හරියටම දැනගන්න පුළුවන්. හැබැයි මෙහි මිල අධික බව හින්දාම ඒ වගේම මේ සඳහා අවශ්‍ය අනිකුත් පහසුකම් එක්ක ගත්තාම මේක ඉතාමත්ම අපහසු කාර්යයක් මේ PCR පරීක්ෂණ කිරීම. ඒ හින්දා අපිට දකින්න ලැබෙනවා PCR පරීක්ෂණ යම් සීමා සහිත බවකින් කරගෙන යනවා. හැබැයි PCR පරීක්ෂණ වෙනුවට ඔබට අසන්නට ලැබෙන්නේ නැති පසුගිය දින කීපෙදී ඇන්ටිජන් පරීක්ෂාව කියලා පරීක්ෂණයක් අපේ රටට හඳුන්වා දෙනවා. මේ ඇන්ටිජන් පරීක්ෂණය කියන්නේ මොකක්ද කියන එක. මේ ඇන්ටිජන් පරීක්ෂණය කියන්නේ වෛරසයේ මතුපිට තියෙන ප්‍රෝටීනය හඳුනා ගැනීම සඳහා සිදු කරන ලබන පරීක්ෂණයක්. මේ පරීක්ෂණය මිලෙන් අඩුයි. ඒ වගේම මේ සඳහා පරීක්ෂණාගාරවල ෆැසිලිටීස් නැත්නම් පහසුකම් අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතාම ඉක්මනින් ප්‍රතිඵල ලැබෙනවා. ඒ වගේම මේ පරීක්ෂණය සිදු කිරීම සඳහා ඕනෑම තැනකදී ඕනෑම අවස්ථාවකදී ඕනෑම වෙලාවකදී අපිට කරන්න පුළුවන්. ඒ හින්දා මේ ඇන්ටිජන් පරීක්ෂාව රෝගීන් හඳුනා ගැනීමේ කාරණය සඳහා ලෝකේ බොහෝ රටවල් මේ වෙනකොට පටන් අරගෙන තියෙනවා. ඒ වගේම පාවිච්චි කරමින් පවතිනවා. හැබැයි මේ පරීක්ෂණයේ යම්කිසි අඩුපාඩුකුත් තියෙනවා. ඒ අඩුපාඩුව තමයි මේ ඇන්ටිජන් පරීක්ෂණය හරහා පරීක්ෂාව හරහා සමහර රෝගීන්ව අපිට රෝගයේ තියෙනවාද හරියටම නිශ්චය කරගන්න බැරි වෙන අවස්ථා තියෙනවා. ඒ කියන්නේ මේ රෝගියේ වැළඳී තිබුණත් ඒ රෝගියේ වැළඳී නැතයි ඒ පරීක්ෂණයෙන් සමහර වෙලාවට තහවුරු වෙන්න ඉඩ තියෙනවා. ඒ හින්දා මේ ඇන්ටිජන් පරීක්ෂාව රෝගීන්ව නැත්නම් ප්‍රදේශයක ඉන්න ජනතාව හඹාගොස් ඔවුන්ගේ රෝගයේ ඇද්දයි පරීක්ෂා කිරීමට මිස මේ ඇන්ටිජන් පරීක්ෂාව PCR පරීක්ෂාව වගේ රෝගය තහවුරු කර ගැනීම සඳහා භාවිතා කරන්න බෑ. ඒ හින්දා
හැම වෙලාවම අපි PCR පරීක්ෂණයට මුල් තැන ලබා දිය යුතුයි. නමුත් අපේ වගේ රටක PCR පරීක්ෂණ කරන්න අපහසුතාවයක් තියෙනවා නම් ඇන්ටිජන් පරීක්ෂාව හරහා ඉතාමත් මේ ඉක්මනින් මේ ප්‍රතිඵලය ලබා ගන්න පුළුවන් හින්දා ඇන්ටිජන් පරීක්ෂාව කිරීම හඳුන්වා දීම මේ වෙලාවේ අපේ සෞඛ්‍ය අංශවලින් කළ යුතු කාරණාවක් හැටියට දකිනවා. මුල් අවස්ථාවේදී කොවිඩ් වසංගතය පැතිර යාම ඉතාමත්ම මන්දගාමී විදියට සිදුවෙන බව අපිට දැනෙන්නට තිබුණා. ඒත් යුරෝපීය රටවල යම්කිසි සීග්‍රයෙන් පැතිර ගියත් අපේ රටේ කොවිඩ් වසංගතය පැතිර යාම මන්දගාමී ලෙසයි සිද්ධ වුණේ. ඒකට හේතුවක් තිබ්බා. ඒක අපේ සැලකිලිමත් භාවය වගේම අපි ඒ අවස්ථාවේදී ගත්ත ක්ෂණික ක්‍රියාමාර්ග. හැබැයි ලෝක තත්ත්වය ඊට වැඩිය වෙනස් වුණා. හැබැයි මේ වෙන විට ලෝක තත්ත්වයත් අපේ තත්ත්වයත් යම්කිසි ආකාරයකින් සමාන වෙමින් පවතිනවා. ඒ කියන්නේ මුල් අවස්ථාවට වැඩිය ඉතාමත්ම තීව්‍ර ලෙස ඉතාමත්ම ශීඝ්‍රයෙන් මේ වෛරසය අපේ රට ඇතුළත අපේ ජනගහණය ඇතුළත අපේ සමාජය ඇතුළත ගමන් කරමින් පවතිනවා. ඒකට විශේෂ හේතුවක් තියෙනවා. ඒ හේතුව තමයි මේ වෛරසය යම්කිසි ආකාරයකින් වෙනස් වීමකට ලක් වෙලා තියෙන බව ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලය මේ වෙනුවට සඳහන් කරලා තියෙනවා. ඒ වෛරසයේ වෙනස් වීම හරහා මේ රෝගය ශ්‍රී ලංකාව පුරා ඉතාමත්ම ශීඝ්‍රයෙන් පැතිර යමින් පවතිනවා. ලෝක තත්ත්වයේදී අපි විදේශ රටවල දැක්කා මේ තත්ත්වය මේ ආකාරයටම මුල් රැල්ලේදී පැවතුණත් ශ්‍රී ලංකාව ගත්තාම මුල් පළවෙනි රැල්ලේදී එම අපි දකින්න හම්බුනේ නැහැ ඒ වගේ ශීඝ්‍රතාවයක්. නමුත් මේ වෙන විට ශ්‍රී ලංකාව පුරාම ඉතාමත්ම ශීඝ්‍රයෙන් පැතිර යන බවට අපිට තොරතුරු ලැබෙමින් පවතිනවා. මේ කොවිඩ් වසංගතයේ අපිට කර හැකි නැත්නම් ජනතාව හැටියට කළ හැකි තමුන්ගේ එකම වගකීම එකම ඉටුකම මේ වෙලාවේ ඉෂ්ට කරන්න ඒක තමයි ඔබ ඔබගේ නිවසේ රැඳී ඉන්න ඒ වගේම ඔබ සෞඛ්‍ය පුරුදු හරියාකාරව ඉටු කරන්න මේ දීලා තියෙන ඉතාමත්ම සරල පණිවිඩ තුන අත්සේ දීම මුඛ ආවරණ පැළඳීම සහ දුරස්ථභාවය මේ කාරණා තුන හරියට ඉෂ්ට කරන්න ඔබත් ඒ වගේම අපේ රටත් එයින් සුරකිවි.